සොඳුරු අඩහෝරාවකට ඔබ කැඳවන මේ තේමා හඬ සමග එක්වන්න වනන්තරේ කතන්දරය අහන්න. අපට ජීවිතය කොතරම් වටිනවද? අප ගන්නා හුස්ම පොදක් ඒ ලබා දෙන මේ මහා වාතය සහිත පරිසරය අපට අහිමි වුණොත් මොනවා වේවිද? ඔව්, ඒ වගේ අපහසුතා ඇති වෙන්නේ ඇයි? අපේ පරිසරය, ගහකොළ, සතා සීපාවා, ජෛව විවිධත්වයේ කෙරෙහි මිනිසුන්ගේ උනන්දුවක් නැතිකම නිසා නොවේද? මෙවන් අපහසුතාවලට මැදිවන ජනතාවගේ නිරෝගීමත් ශාරීරික මෙන්ම මානසික සෞඛ්‍ය සුරක්ෂිත කර ගැනීමට අවශ්‍ය පෝෂ්‍යදායී ආහාර සහ කිරි නිෂ්පාදන ප්‍රමුඛ තැනක් ගන්නවා. වස විස නැති කිරි නිෂ්පාදන ක්‍රියාවලියෙන් ජනතාව නිරෝගීමත් කිරීමට උරදී සිටින පැල්වත්ත කිරි කර්මාන්ත ආයතනය පරිසරයට සතා සීපාවාට දක්වන අසීමිත ආදරය නිසාම වනන්තරේ කතන්දරේ ඔබට කියන්න අපහා අත්වැල් බැඳගනිමින් මූල්‍යමය අනුග්‍රහය ලබා දෙනවා. ඔව්, ඒ සමගම වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ සහභාගිත්වය ඇතිව අදත් ඔබ අපහා එක්ව මේ වනන්තරේ කතන්දරේ අහමු. දැන් අපහා එක්වෙන්නේ පැල්වත්ත කිරි කර්මාන්ත ආයතනයේ සභාපති ආර්යශීල වික්‍රමනායක මැතිතුමායි. අපි ලංකාවේ අවශ්‍ය කිරි වලින් 50% මේ වෙනකොට නිෂ්පාදනය කරන මිලියන 700ක් වුණ 394ක් මිලියන හදනවා. ඒතුළ තව 50% දැන් හරක් ප්‍රමාණය වැඩි වෙලා ඒ 50% අවුරුද්දක දෙක දෙනවා. අපිට රටට දැන් අවශ්‍ය වෙන්නේ තාවකාලිකව 2000ක් විතර මාසෙකට. කිසි කෙනෙකුගේ පාලනයක් නැතුව පිටරට කට්ටියගේ නිෂ්පාදන මෙහෙට දාලා දානවා. ඒකට අපේ කාන්තාව රබී දැන් ආරම්භ කරන්න ඕනේ. ඒකට ගේන්න මේක හරි වැරදි වැඩක්. රටේ සල්ලි නැත්තම් දැන් කියනවා අය පත්‍රයක් තියෙනවා. එහෙනම් ඇයි අපි සල්ලි ගෙවන්න දෙන්නේ පාන් වලට, කිරිපිටි වලට, ටින් මාළු වලට? මේවා මේ හදාගන්න පුළුවන්. අපි හදලා දෙනවා නේ. අපි බටර් දැන් ගේන්න ඕනේ ලංකාවට. ආණ්ඩුවට මම ලියලා කියලා දෙනවා බටර් බොර තෙල් ගේනවට ඉරානයට ගෙවන්න බටර් වලින් කියලා. 2000-3000ක් අපි දෙන්නම් බටර් කියලා. අපි තවරුද්ද කෝ දෙකක් ඇතුළත පිටිගෙන එක සම්පූර්ණයෙන් අතර කරලා පිටි පිටරේ වණ්ඩ ඕනේ. සුබමන් නිවතුරු ඒවන මැත්දී පිඹුරන් ඔබ මොබ දැවටිනුේ සොඳී විලිකුන් පල සුවදට ලෝබ බැන්දේ දිගතුන් දිගු කළ සොඩවැල් පැද්දේ. එවන් සොඳුරු දැකුමන් අතරට වනපෙත විචිත්‍රවත් ආකර්ශනීය කරවන දිවියකු දකින් ලැබුණොත් අපට අන්නේ වාසනාව උදා කරමින් ලුණුගම්වෙහෙර ජාතික උද්‍යානයේ තල්ගස් දිගන වන නිවහනේ සිට චාරිකාව අරඹමු. දැන් වනහෙටම ආදරෙන් සැදී පැහැදී සිටින මහාචාර්ය සරත් කොටගමයන් සමග අප ලුණුගම් වෙහෙර ජලාශයේ වැවුල් තාවුල්ල මතින් මේ චාරිකාව අරඹපු වෙලාව. වනන්තරේ කතන්දරේ අපේ චාරිකාව මෙවර අප යොමු කරේ ලුණුගම් වෙහෙරට.
ලුණුගම් වෙහෙර කිව්ව ගමන් අපිට මතක් වෙන්නේ අතිවිශාල ජලාශය ලුණුගම් වෙහෙර ජලාශය මීට අමතරව තවත් තොරතුරු රාශියක් මේහා පසුබිම්කටගෙන තිබෙනවා ඒ තොරතුරු දැන කියා ගන්නයි අපි මේ සූදානම මම හිතනවා මේ පිළිබඳව කතා කිරීමේදී හුඟක් වැදගත් වෙනවා මේ ස්ථානයට යන පාර ගැනත් ඔබව දැනුවත් කිරීම අපි හිතමු ලුණුගම් වෙහෙරට එන්න ඕනේ කොළඹ ඉඳලා කියලා කොළඹ ඉඳලා හම්බන්තොට හරහා ඒ වගේම තිසමහරාමයේ තනමල්විල වැල්ලවාය පාරෙන් ආවහම එන්නත් පුළුවන්. අනිත් පැත්තෙන් කතා කරනකොට කොළඹ රත්නපුර පාරේ ඇවිල්ලා උඩවලවේ හරහා ලුණුගම් වෙහෙරට එන්නත් පුළුවන්. මේ මං දෙකම ලුණුගම් වෙහෙරට එන්න පුළුවන් පහසු මාර්ග. ඉතින් අමතරව තව ඔබ දකුණු පැත්තේ ඉඳලා එනවා නම් නැගෙනහිර ඉඳලා එනවා නම් ඒපටත් යම් යම් පාරවල් තියෙනවා හොයාගෙන එන්න. මේ යා යුතුම තැනක් යායුතුම තැනක් කිව්වම වනජීවී තැනකට යනකොට බොපගේ අපි සාමාන්‍යයෙන් බලාපොරොත්තු වෙනවා විවිධ සත්තු වර්ග ශාක වර්ග මල් වර්ග නොයෙකුත් පසුබිමේ පාරිසරික විවිධත්වයක් මේ සියල්ලකින්ම මේ ස්ථානය සම්පූර්ණයි මම හිතනවා ඔබටත් අපි මේ මම හිතන්නේ දීර්ඝතම වැව් බැම්මක් දිගේ කිලෝමීටර් 7ක් වගේ දිග වැව් බැම්මක් දිගේ එනකොට දෙපැත්ත බලනකොට ඔබටත් ඒ වගේ දෙයක් හිතෙන්නේ නැති නේද? ඇත්තටම තව අරිතේ තව සුන්දරයි නේද? හරිම සුන්දර දසුන් ඒ වගේම වන ගහණය ඉතාම සාර්ථකව දිස් වෙනවා. ඒ වගේම තනිකර හරිත වර්ණයෙන් තමයි මේ පලාත දිස් වෙන්නේ. මේ සියල්ලකටම වඩා මං හිතනවා අපි මේ චාරිකාව වඩා අර්ථවත් කරන්න වෙනද සාමාන්‍යයෙන් අපි වටපිටාවෙන් ඔහි දැන කියාගත්ත දේවල් තමයි ඔබත් එක්ක කියන්නේ. හැබැයි වා අහක යන දේවල් මේ හුඟක් වටින දේවල්. නමුත් ඒ තවත් විද්‍යාත්මක වශයෙන්ුත් අර්ථවත් වශයෙන්ුත් පරේෂණාත්මකවත් සනාථ කරගත් ඉතා වටිනා පුද්ගලයෙක් අද අපේ චාරිකාවත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඒ කොළඹ විශ්වවිද්‍යාලයේ කාලයක් සත්ව විද්‍යාව පිළිබඳ කතිකාචාර්යවරයෙක් හැටියටත් සේවය කළා. දැන් ඊට පස්සේ එතුමා මහාචාර්ය වුණා. ඉතින් අපේ එතුමාටත් ස්තුතිවන්ත වෙමින් අපි අද මේ කතාව ආරම්භ කරන්නේ ලුණුගම් විහිර B2 වන නිවහනේ ඉඳගෙන. එතන ලුණුගම් විහිර ජාතික වනෝද්‍යානයේ පිවිසෙන ස්ථානය. ඒ වගේම මං කලිනුත් සඳහන් කළා කිලෝමීටර් 7ක් වගේ දිග වැව් කණ්ඩිය දිගේ හරි අපූරු සිත්තරු කන්ද පෙනිපෙනී තමයි අපි මෙතෙන්ට ආවේ. ඔබත් බලන්නට ඕනේ අපූරු චමත්කාරධනක දර්ශනයක් ඒ සිත්තරු කන්ද මේ ජලාශයට අමුතුම එළියක් ලබා දෙනවා. ඒ විතරක් නෙමෙයි නොයෙකුත් අපට අතීත සිදුවීම් වලට අපේ හිත යොමු කෙරෙනවා. විල්මත පිපි පියු මැලිය වැව් තල මත රළ මලිය රත්ල් කෙත් වතු මලිය මව්බිම මගේ පින් සරිය මගේ මව ඔබයි ලංකා මගේ පින ඔබයි ලංකා මගේ ලොව ඔබයි මගේ රට ඔබයි මගේ රට ඔබයි මේ පිළිබඳව අද අපට සාකච්ඡා කරන්න එක් වෙනවා ලුණුගම් වෙහෙර ජාතික වනෝද්‍යානයේ වනසත්ව අඩවි ආරක්ෂක W. ජයවර්ධන මහතා. අපි මුලින්ම මේ වගේ අතිවිශාල ජලාශයක් මට ඔබතුමා එන ගමන් කියපු කරුණු කාරණා හැටියට මගේ හිතේ තදින්ම කාවැදුණ දෙයක් තමයි පරාක්‍රම සමුද්‍රයට පස්සේ වර්තමානයේ වෙනකොට අපිට දැක බලා ගන්නට ගොඩ නැගුණ අපේ කාලයේදී ගොඩ නැගුණ අතිවිශාල ජලාශය මේ ලුණුගම් වෙහෙර ජලාශය කියලා. මේක ආරම්භයත් මේ වට ප්‍රමාණයත් මේ ගොඩනැගීමේදී පාදක කරගත්ත මූලික කරුණු පිළිබඳව අපිව කෙටියෙන් දැනුවත් කරන්න කියලා මම ආරාධනා කරනවා මහාචාර්ය සරත් කොටගමයන්ට. මේක ඇත්ත වශයෙන්ම ලංකාවේ වාරි ඉතිහාසයේ සංදිස්ථානයක් බවට පරිවර්තනය වුණා. අපේ ජාතික වාරි ඉතිහාසයේ ඉඟිනියාගලෙන් පටන් අරගෙන උඩවලවේට ගිහිල්ලා ඊළඟට තමයි අපි ලුණුගම් වෙහෙරට ආවේ. ඊ අතරතුර රාජාංගනයේ සහ වෙනත් ස්ථාන නිර්මාණය කෙරුවා. වාරි සංස්කෘතියේ හරිහා වැරදි දේ කරපු තැනක් හැටියට ලුණුගම් වෙහෙර තමයි තීන්දුව උනේ. මොකද කිරිඳි වය හරස් කරලා දැවැන්ත වේලක් හදලා හදපු මේ ලුණුගම් වෙහෙරේ ආරම්භක අවස්ථාවේ ඉඳලා වතුර තිබ්බේ නැහැ. දැන් නම් පිරිලා වතුර.
තමයි හරි හරි වැරදි කියන්නේ මොකද සම්ප්‍රදාය තුල මේ මේක පටන් ගන්න කාලේ වැඩ කරපු එක් ඉංජිනේරු මහත්තයෙක් මම නම කියන්න කැමති නෑ එතුමා මේකේ ගවේෂණ කාර්ය කරන අවස්ථාවේදී ගම්වැසියෙක් අහලා තියෙනවා මොකද්ද මහත්තයා කරන්න කියලා එතකොට එයා කියලා තියෙනවා අපි මේක ගවේෂණය කරන්නේ මේක හරහා වේල්ලක් බැඳලා වතුර හරස් කරන්න කියලා එතකොට ඒ ගම්වැසියා කියලා තියෙනවලු මහත්තයා ඒව කරන්නේ ගංගා හරහා මිසක් ඔයවල් හරහා නෙවෙයි නේද කියලා කොච්චර වස්ම කීවනත් ඒක ඇත්ත වශයෙන්ම අතීතයේ දිහා බලනකොට අතීත ප්‍රධාන මහා පරිමාණ වැව් සියල්ලක්ම ඇත්ත වශයෙන්ම ද්‍රෝණි සකස් කරලා ඒවා එක පරාක්‍රමබාහු රජතුමා කෙරුවා හරි මහසේන රජතුමම කෙරුවා හරි කියන මේ ඔක්කොම දිහා බැලුවොත් ඒක පේනවා ඔයක් සාමාන්‍යයෙන් සම්ප්‍රදායික වාරි ශිෂ්ටාචාරය තුල කරලා තියෙන්නේ අමුණක් බැඳලා වතුර ටික හරස් කරලා වෙන ප්‍රදේශයකට රැගෙන යාම එතකොට ඒ වේල සකස් කරන්න බලාපොරොත්තු වෙනකොටම ඒකට අර වගේ ප්‍රශ්නයක් ඇසීමේදීම යම්කිසි ගැටලුවක් තිබුණා නේද කියන එක ඉදිරිපත් වෙනවා කෙසේ හෝ මහජනතුමනි මට මේ මම මෙච්චර ටිකක් මගේ හිත දුවලා ගියේ අර ගැමි මහත්මයා ගොවියා කියපු කතාවට වේලක් වඳින්නේ ගඟක් හරස් කරලා මිසක් ඔයක් හරස් කරලා නෙමෙයි කියලා කොයිතරම් සරල අත්දැකීමක් තුලින්ද එතුමා ඒ කිව්වේ ඒ වුණාට තාක්ෂණික වශයෙන් විද්‍යාත්මක වශයෙන් කොයිතරම් අර්ථවත්ද විද්‍යාත්මකද ඔව් මොකද ඔයක වතුර පාර ඉක්මනට ඇවිල්ලා ඉක්මනටම නැති වෙනවා ගංගක වතුර පාර හැමදාම පවතිනවා කියන දේ තමයි අපි අතීතයේ ඉඳලා අහලා තියෙන්නේ. කෙසේ හෝ ලුණුගම්වෙහෙර 1979 විතර වැඩ පටන් අරගෙන 96 97 වගේ වෙනකොට ඉවර කළා විවෘත කරනකොට බලාපොරොත්තු වුණ වතුර ප්‍රමාණය තිබුණේ නැහැ. ඒ හින්දා තමයි කිරින්දිඔය ව්‍යාපෘතියේ අදටත් 3 4 5 කොටස සංවර්ධනය නොවුනේ. ඒක සමහර තැන්වල නගර හදලා නගරත් අතරමඟ නවත්තලා ගියා. උදාහරණයකට වැලිගත්ත නවනගරය ගත්තොත් අද එතන තියෙන්නේ විශ්වවිද්‍යාල ප්‍රවේශයක් සහ වෙනත් කාර්යයන්. නැත්නම් නගරයක් සකස් කරන්න ඕන කරන සියලුම දේ හැදුවා. නමුත් කෙරුණේ නැහැ. හැදුනේ නැහැ. මොකද වතුර නැති වුණා. ඉතින් ඒක අත්දැකීමකින් තමයි මම අර කිව්වේ මේ bari ඉතිහාසයේ අපේ හරි සහ වැරදි දෙකක්. ඒ සඳහා වතුර ලබා ගැනීමට මැණික් ගඟ හරස් කරන්න තීන්දු කෙරුවා 1989 91 කාලේ. නමුත් කුඩාගල්ලමුණ කියන තැනෙන් ඒ වතුර හරස් කරලා ගන්න දරපු ප්‍රයත්නය අසාර්ථක වුණා මොකද මේ රාජ නොවන අංශයක් මගින් නඩුවක් පවරලා ජාත්‍යන්තර උසාවියටත් ගිහිල්ලා ඒ කාර්යය ඉටු කිරීමට අවසර ලැබුණේ නැහැ මොකද ඒක වැරදි දෙයක් හැටියට පෙන්නුවා මොකද ඒකෙන් විය හැකි හානිය විශාල නිසා ඒ ලුණුගම්වෙහෙරට කෙසේ වුවත් සාර්ථකව ක්‍රියාත්මක කිරීමට නම් තිබුණු කුඹුරු වලටවත් අලුතෙන් ආපු කුඹුරු වලටවත් වතුර දෙයි ගන්න බැරි තත්ත්වයක් තියෙනකොට කොහොම හරි මැණික් ගඟෙන් වතුර හරස් කර ගන්න අවශ්‍යතාවය තිබුණා. ඒ අනුව තමයි නැවත වාරි ඉතිහාසයේ බලනකොට 1956 සිටියමක් තියෙනවා. ඒ සිටියමේ වෙහෙරගල ජලාශය කියලා නම් නැතිමුණත් ඒ ස්ථානයේ සටහන් කරපු ජලාශයක් තිබිලා තියෙනවා. ගංගා इनको गंगा मंगला नैनी उभयन तुरु गंगा पल अत दंडुस वागिन नियंगिन दागी सिरूर वारुहर दिरुवि पल अत दंडुस वागिन नियंगिन दागी सिरूर वारुहर बला सिति दीमा अहक बलागिन गला गिया उब නීදයිතින් යලි අහක බලන් යන්නේ ගංගා ඉන්නකෝ ගංගා මං බලන ඉන්නේ ඔබ එනතුරු ගංගා Thank you.
දෙතොලින් ආහස බලාගෙන දිය පොද රහිතව අකාලෙට මහලු පිපුරුණු දෙතොලින් ආහස බලාගෙන දිය පොද රහිතව අකාලෙට මහලු හඬා වැටෙද්දී මා පෙනෙනයි සෞවෙන් මුහුදු ගියා ඔබ නෑනේ දෙයිතින් යලි අහක බලන් යන්නේ ගංගා ඉන්නකෝ ගංගා මං බලන ඉන්නේ ඔබ එනතුරු අදත් වනන්තරයේ කතන්දරයේ ඔබට කියන්න වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ සහභාගීත්වය ඇතුව මූල්‍යමය දායකත්වයෙන් එක් වෙන්නේ වසවිසි නැති එළකිරි නිෂ්පාදන ජනතාවට බෙදාහරින පැල්වත්ත කිරි කර්මාන්ත ආයතනයයි. අපි ආයිත් හමු වනන්දරේ කතන්දරේ. දැන් ඉතින්දලා කියන්නේ පස්සේ බලනකොට පැහැදිලි වුණා ඒ වෙහෙරගලෙන් අපිට ඕනනම් වතුර ටික හරස් කරලා ගන්න පුළුවන්. හැබැයි හරස් කරනකොට පැහැදිලිවම කරුණු දෙකකට මුහුණ පාන්න සිදු වුණා. එකක් තමයි මණික් ගඟේ වතුර පාර හරස් කරලා නවත්තනවා නම් අපි දන්නවා මණික් ගඟේ පල්ලෙහා කතරගම දේවාලය සහ යාල ජාතික උද්‍යානය තියෙනවා. එතකොට මේ දෙකේ ඔබ එතුමා ඒක කියනකොට මම දැක්ක පොඩි මේ පුවරුවක් ගහලා තියෙනවා මේ බීටු වන නිවහන්ට ඇතුල් වෙනකොට දකුණුවත පැත්තෙන් ගහලා තිනවා කතරගමට කියලා. හොඳ පාරක් තියෙනවා නේද? කොච්චර දුරද මෙතන ඉඳලා කතරගමට යන්න? මගේ මතකයේ හැටියට නම් කිලෝමීටර් 22ක් වගේ ප්‍රමාණයක් තියෙන්නේ. මේක ලුණුගම්වෙහෙර පල්ලෙහැන් ඉස්සර තිබුණේ ඕක මේ සැකසුම් කරන කාලේ ලුණුගම්වෙහෙර හදන කාලේ තිබුණු පාර. ඊට පස්සේ මණික්ගඟ හරහා තිබුණා පොඩි යකඩ පාලමක් එහෙම දාලා දැන් ඒක ලකුවට හදලා ඉක්මන්ට සෙල්ල කතරගම හරහා කතරගම යන්න පුළුවන් පාරක් හැටියට තමයි මේක සකස් වෙලා තියෙන්නේ. හොඳයි. දැන් ලුණුගම්වෙහෙර බලන්න එන අයට ඔන්න කතරගමත් යන්න පුළුවන්. නැත්තම් කතරගම වඳින්න එන අයට ලුණුගම්වෙහෙරටත් එන්න පුළුවන්. අපි පාර කියලා දුන්නා. දැන් ඉතින්දලා කියමු. හරි. එතකොට අර වතුර ලබා ගැනීමේ අවශ්‍යතාවයට ලුණුගම්වෙහෙර හරස් කරනකොට ඇතිවිය හැකි ප්‍රශ්නය ගැන මම කියන්න උත්සාහ කෙරුවේ මොකද කතරගමට අවශ්‍ය කරන වතුරයි යාල ජාතික උද්‍යානයට අවශ්‍ය කරන වතුරයි මේ දෙකම අහිමි වෙන්න පුළුවන් කියන ප්‍රශ්නය ඇති වුණු නිසා ලුණුගම්වෙහෙර පරිසර ඇගයීම් වාර්තාව සකස් කරනකොට මේ දෙක සිතට අරගෙන මූලික වශයෙන් සකස් කෙරුවේ පිටාර ගලන්න තියෙන වතුර ටික කොහොම හරි යන්න ඉඩ තියලා. හැබැයි ඒකම වියලි කාලයේදී මොකද අගෝස්තු කාලේ සාමාන්‍යයෙන් කතරගමට වතුර ලැබෙන්නේ නැහැ. මොකද ඒක වියලි කාලේ. නමුත් ඒ කාලෙටත් වතුර ලබා දෙන ආකාරයට තමයි සැකසුම් කරලා සැලකිලිමත් උනේ. ඉතින් ඒ පදනම උඩ වෙහෙරගල හැදුවා. නමුත් වෙහෙරගල ඒත් හදනකොට තවත් බොහෝ සාධක ගොඩක් අපි මේකට එකතු කරුවා. එකක් තමයි වෙහෙරගල දැන් අපි දකිනවා නම් අනිත් වැව්වලට වඩා හාත්පසින්ම වෙනස්. නූතන කාලේ හදපු වැව්වලට වඩා වෙනස්. වෙහෙරගල ජලාශයේ වතුර නවත්තවම ඒ එකතු වෙන වතුර තියෙන ප්‍රදේශයේ කොහෙත්ම ගහක් කපන්න ඉඩ දුන්නේ නැහැ. ඒ ගස් ටික ඔක්කොම අදටත් කොළ නැති වුණත් කඳන් හැටියට තියෙනවා. මොකද මේක විශේෂ වුණේ මොකද ඒකට ඉස්මත්ති තියෙන කොටස ලුණුගම්වෙහෙර ජාතික උද්‍යානයට එකතු කරන්න කියපු නිසා. ජලාශයේ ලුණුගම්වෙහෙර ජලාශය හැදුනම ඒකේ ඉස්මත්තේ තියෙන ප්‍රදේශය ජල පෝෂක ප්‍රදේශය ආරක්ෂා කිරීමේ අවශ්‍යතාවයක් පැන නැගුණ. අනිත් හැම ජලාශයකම තියෙන අවශ්‍යතාවය මත ඒ කියන්නේ ඉංගිනියගල කරනකොට සේනානායක සමුද්‍රයේ ඉස්ස පිට ඉංගිනියගල ජාතික උද්‍යානය එහෙම නැත්නම් සේනානායක ජාතික උද්‍යානය හදලා තියෙනවා. කහලපල්ල කෙලේ ප්‍රදේශයේ ගත්තත් ඒක ඒ තත්ත්වයේ තිබුණ මහවැලියෙන් සකස් කරපු ඒවා. එහෙම නැත්නම් කලාවැව හැදුනකොට කලාවැව ඉස්මත්තේ තියෙන පෝෂක ප්‍රදේශය ආරක්ෂා කරලා තියෙනවා. ඒ වගේ මින්නේරිය ගත්තොත් මින්නේරිය ගිරිතලේ මේ හැම එකේම හැම වැවකම තිබුණා. නමුත් මේ ප්‍රදේශ රැකීමට ලංකාවේ තියෙන නීති පද්ධතිය තුළ ප්‍රබලම නීතිය තියෙන වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ තියෙන වනසත්ව සහ ශාඛා ආරක්ෂණ ආඥා පනත කියන එක තමයි. ඒ නිසා ඒක යටතේ තමයි අද ලංකාවේ හැම ජලාශයක් ඉස්මත්තේ තියෙන ප්‍රධාන පෝෂක ප්‍රදේශන ආරක්ෂණය කරලා තියෙන්නේ.
इति एव हबै हुदेक मे आरक्षक प्रदेश पमनक नेवेई एवागे यम किसी क्रियावलियक අවශ්‍යයි කියන දේ මත තමයි ඒවා ජාතික උද්‍යානය බවට පරිවර්තනය කෙරුවේ. එහෙම නැත්නම්ම දැඩි රක්ෂිත කරන්න තිබුණා. දැඩි රක්ෂිත නොකර ජාතික උද්‍යානය. එතකොට මේ ලුණුගම්වෙහෙර ප්‍රදේශයේ සංවර්ධනය කරනකොට ඉහළෙන් තිබුණු සාමාන්‍ය ලඳු කැලයක් බවට වගේ තිබුණේ මොකද විශාල වශයෙන් ගැමියන් කෙරුවේ හේන් ගොවිතැන. දැන් එතන හොඳ ප්‍රතිවර්ධනය වෙච්ච වනාන්තරයක් තියෙනවා 95න් පස්සේ ඊට කලින් 93 4 වගේ ඉඳලා තමයි පටන් ගත්තේ ඒ කාලේ ඉඳලා මේ හිටපු ගැමියන් ඔක්කොම වෙන තැන්වල පදිංචි කරවල වනාන්තරයේ දැන් බොහොම ලස්සනට ප්‍රතිවර්ධනය වෙලා තියෙනවා අතවසෙම්ම තව ටිකක් කල් යනකොට ඒකේ සංවර්ධන ක්‍රියාවලියන් කරන්න බලාපොරොත්තු වෙනවා ලුගම්බෙර ජාතික උද්‍යානය විවෘත කරලා තියෙන්නේ ඒ වුණාට ඒකේ පාරවල් පද්ධතිය අර යාල එකට වඩා අඩුයි එනමුත් පැහැදිලිවම අපි දකිනවා මෑත කාලයේදී සංචාරකයන් ලුණුගම්වෙහෙර ජාතික උද්‍යානයට යන්න පටන් ගත්තාට පස්සේ විශේෂයෙන්ම යාල එක වහනකොට හුඟක් අය මේකට එනවා. ඒ අයගේ වාර්තා දිහා බලනකොට අපිට පැහැදිලිවම පේනවා හොඳ ප්‍රතිවර්ධනයක් පෙන්눔 කරව විතරක් නෙවෙයි හොඳ සත්ව සංහතියකුත් ඉන්නවයි කියලා. ඔව් මං හිතනවා දැන් අපේ මේ සාකච්ඡාව අහගෙන ඉන්නවනම් මින් පස්සේ නාය කතරගමට යනවා නම් වඳින්න පුදන්න ලුණුගම්වෙහෙරට එනවාමයි. මේ තරම් හරි අපූර්ව තැනක් බලන්නට සුදුසු. ඒ නිසා අපි ආරාධනා කරනවා අපි ඉල්ලා සිටිනවා මේ බලධාරීන්ගෙන් ලුණුගම්වෙහෙරත් අර යාල වගේ හොඳ පාරවල් පද්ධතියක් දාන්න. නමුත් යාලට වෙච්ච හානිය වෙන්න ඉඩ දෙන්න එපා. ඒව සුරකින්නට උවමනා කරන නීති රීති පද්ධතියක් ඇතුව සංචාරකින්ට මෙව නරඹන්නට අවස්ථාව ලබා දෙන්න කියලා. මම කැමතියි මේ අපිත් එක්ක මෙතන එකතු වෙනවා ලුණුගම්වෙහෙරේ මේ වනසත්ව අඩවි ආරක්ෂකතුමා ජයවර්ධන මහත්මයා. දැන් මේ යට වෙලා තියෙන භූමි ප්‍රමාණය කියන්නේ ලුණුගම්වෙහෙර ජලාශයට මෙවැ හිටියේ ගම්මු මොනවද තිබුණ ගම්මාන ඒවැ ගම්මාන වලින් කොයිතරම් සෙනඟක් පිටත් කළාද කොහටද ඒ අය ගියේ ඒ අයගේ ජීවිත තත්ත්ව මොනවද මෙන්න මේවා පිළිබඳවත් අපේ ජනතාව දැනුවත් කිරීම හුඟක් වැදගත් නේද මුලින්ම කියන්න ඕන ලුණුගම්වෙහෙර ජාතික වනෝද්‍යානයේ බිහික්‍රීමට ප්‍රථම මෙම ප්‍රදේශයේ ජනතාවගේ හීංගුවිතැන් කරගෙන ජීවත් වුණු පෑවව කියලා ගම්මානයක් තිබුණා ඊට අමතරව මේ සිත්තරම කියන ගමේ කොටසකුත් මේ උද්‍යාන තුල පදිංචිලා හිටියා. ව්‍යාපාරෙත් එක්කම මෙමෙ පදිංචිකරුවන් ඉවත් කිරීමට සිද්ධ වුණා අපිට. කොච්චර විතර සෙනඟක් ගමේ මුදවිය පිට ප්‍රදේශවල පදිංචි කළාද? සාමාන්‍යයෙන් ඒ ස්ථාන දෙකේම ඒ කියන්නේ පෑවව සහ සිත්තරම වසමේ පවුල් 250-300 වගේ ප්‍රමාණයක් ඉවත් කරන්න සිද්ධ වුණා. ඒගේ ජීවනෝපාය මොනවද? ඔවුන්ගේ ජීවනෝපාය ඒ කාලේ වෙනකොට මේව සුෂ්ක කලාපය කියන්නේ වියලි කලාපයක් හේංගුවිතෙන් තමයි මූලිකම ඒගොල්ලන්ගේ ජීවනෝපාය වෙලා තිබුණේ. ඉතින් ඒගොල්ලෝ දැන් මෙතනින් පිටත් කළා වෙන ගම්මානවල පදිංචි කෙරුවා නම් ඒ ඇයට කොයිතරම් දුරකින්ද පදිංචි කළේ ඒ ඇයට ජීවත් වෙන්න උවමනා කරන පසුබිමක් හදලා දීලාද? ඒ සම්බන්ධව සමීක්ෂණවලදී ඔවුන්ගේ ලබාගත තොරතුරු අනුව ඔවුන්ට විකල්ප ඉඩම් ලබා දීම සහ ජීවනෝපාය වශයෙන් ඔවුන්ගේ මූලික අවශ්‍යතාවයන් ඔවුන්ගේ ආදායම් තත්ත්වය ඇති කර ගන්නාට එක් රජයෙන් ආධාර සහ අවශ්‍ය පහසුකම් සලසලා දුන්නා. ඒකම ඔවුන්ට ලුණුගම්වෙහෙර ජලාශයට යටවන ප්‍රදේශයේ ඔවුන් ජීවත් වුණත් ඔවුන්ට ලබා දීලා තියෙන්නේ සමහර ස්ථානවල කිලෝමීටර් 10-15 වගේ දුරක ඉඩම්. ඒගොල්ලෝ ගොවිතැන් කටයුතු කරන්නේ ඒවට පහසුකම්? ඒකම ඔවුන්ට ඒ ලබා දුන්න ඉඩම් වලට ගොඩ ඉඩම් සහ කුඹුරු ඉඩම් ලබා දුන්නා. ඒ ගොවීන් සඳහා අනිත් ගොවින්ට වැඩි මූලිකත්වයක් ලබා දුන්නා ඔවුන්ගේ ජීවනෝපාය ගොඩනගා ගන්න. ඒ අනුව ඔවුන් ඒ විශේෂයෙන්ම කුඹුරු ගොවිතැන්. ඊට අමතරව මූලිකව මේ කුඹුරු ගොවිතැන කරගෙන ගියා. ඊට අමතරව පසු කාලෙම ඔවුන් වෙනත් භෝග ක්‍රමවලට හුරු වුණා. ඒකෙන් කෙසල් වගාව ඊට අමතරව ඒ කන්නේ අවසානයේ මුං ඇට වගාව ඒ වගේ වගාවන් වලට ඔවුන් යොමු වුණා. වනන්තරයේ කතන්දරය සඳහා අද අප එක් කරගත්තේ පසුගිය දිනක ප්‍රචාරය වූ වැඩසටහනක් බව කරුණාවෙන් සලකන්නේ. අදත් වනන්තරයේ කතන්දරේ ඔබට කියන්න මූල්‍ය අනුග්‍රහය. වසවිස නැති දේශීය කිරි නිෂ්පාදන අතර විශ්වසනීය නාමයක් දිනු පැල්වත්ත කිරි. Thank you.
අද වනන්තරේ කතන්දරේ කියන්න එක් වූ මේ උපදේශකත්වය පැල්වත්ත කිරි කර්මාන්තායතනයේ සභාපති ආරේශීල වික්‍රමනායක මහතා සහ වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ මාධ්‍යංශ ප්‍රධානි හසිනී සරච්චන්ද්‍ර මහත්මිය. ක්ෂේත්‍ර සම්බන්ධීකරණේ වනසත්ව අඩවි සහකාර සඳමල් රශ්මි ශ්‍රී බුද්ධික. ඉදිරිපත් කිරීමේ සහය විජේසිරි බෝපගේ. ක්ෂේත්‍ර පටිගත කිරීම සහ සංස්කරණයේ ජයන්ත චන්ද්‍රලාල්. නිෂ්පාදනය සුජීව ප්‍රියශාන්ත. වනන්තරයේ කතන්දරයේ අදත් පිටපත සැලසුම සහ මෙහෙයවීම සුමනා ජයතිලක. ඒ වටිනා පරිසරය අප එක්ව රැකගනිමු. සතා සීපාවා ශාක ප්‍රජාව ජෛව විවිධත්වය සියල්ල අනාගත පරපුරට ඉතිරි කරමු. මුළු මහත් ප්‍රජාවට යහපත් පරිසරයක නිදහසේ ජීවත් විය හැකි දේශයක උරුමය රැකගැනීමට අප එක්වෙමු. ඒ ප්‍රාර්ථනා පෙරදරි කරගෙන අප ලබන සතියේ අද වගේම ඔබ සමග වනන්තරී කතන්දරය කියන්න වනජීවී සංරක්ෂණ දෙපාර්තමේන්තුව පැල්වත්ත කිරි කර්මාන්ත ආයතනයත් එක්ව අර්ථවත් රසවත් තොරතුරු රැගෙන එක් වෙන පැතුමින් අදට සමුගන්නවා. ඔබට යහපත් වූ පරිසරයක්ම උදා වේවා.